විඩාවට විරාමයක් කතා මාලාවේ යථාර්ථයට මුහුණ දෙන්නේ කෙසේද කියන වැඩසටහනෙන් පස්සේ කතා මාලාවෙන් පස්සේ අලුත් වැඩසටහනක් අපි ආරම්භ කරන්න සංවාදයක් අපි ආරම්භ කරන්න හිතුවා. මේ සංවාදය ස්වං දැනුවත් භාවය කියනවා, ස්වං අවබෝධය කියලා. තන් ආත්ම අවබෝධය කියලා අපි කියනවා. එතකොට ස්වං අවබෝධය කියන එක මේ තරම් වැදගත් වෙන්නේ ඇයි කියන එක තමයි අද අපි මේ සංවාදයේදී කතා කරන්න යන්නේ. ඉතින් ගොඩක් වෙලාවට ස්වං අවබෝධය කියන එක අපි හොඳට දන්න මාතෘකාවක්, සෑහෙන කතා කරලා තියෙන දෙයක්. නමුත් අපි අද විශේෂයෙන්ම උත්සාහ කරන්නේ මේ දිහා අලුත් විදිහකට නැත්තම් තවත් පැත්තකින් ස්වං අවබෝධයේ තියෙන වැදගත්කම ගැන බලන්න, සහ ඒකේ තියෙන ක්‍රම ගැන හොයලා බලන්නත්, ඒක කොහොමද අපිට යොදා ගන්න පුළුවන් අපේ එදිනෙදා ජීවිතයට කියලා බලන්න තමයි අපි අද මේ ස්වං දැනුවත් භාවයේ නැත්තම් ස්වං අවබෝධයේ ආත්ම අවබෝධය කියන එක කතා කරන්න යන්නේ. ස්වං අවබෝධය පිළිබඳ එදිනෙදා ජීවිතයේදී දැනුවත් වීම නැත්තම් ස්වං දැනුවත් භාවයේ යොදාගන්නේ කොහොමද? මේවා ගොඩක් අයට උත්තර ඕන කරන ප්‍රශ්න. ස්වං අවබෝධයෙන් වැඩක් තියනවද? අපි ආපු ගන්න දැනගත්තයි කියලා ඇති මොකද්ද? නැති වැඩේ මොකද්ද? මෙතන ස්වං අවබෝධය දැනගන්නේ කොහොමද? අපි ගැන කොහොම දැනගන්නද? ඔය වගේ එක එක ප්‍රශ්න තියෙනවා. ගොඩක් අයට උත්තර ඕන කරලා තියෙනවා මේ දිනවල චිත්තවේගී ස්ථාවරයන් නැත්තම් අපේ ආවේග, අපේ හැඟීම්, දැනි අපේ දේවල් පාලනය කරගන්න කොහොමද ඒවා එක එක ස්ථාවරයක තියාගන්නේ කියන එක ලොකු අමාරුවකට පත්වමින් තියෙන කාලයක්. නිතරම අපි බොහොම කලබලකාරී විදිහට අපි ගණිතු කරන්නේ. ඉතින් මේ අපේ ලෝකේ දිහා අපි පොඩ්ඩක් බැලුවොත් අපේ ලෝකේ අපිට පාලනය කරන්න බැරි දේවල් බාහිර දේවල් වලින් පිළලා තියෙනවා කියලා අපිට තේරෙනවානේ. කියන්නේ තමා ගත්ත තමාට පිටින් තියෙන ලෝකේ සම්පූර්ණයෙන්ම තමන්ට බාධාවක් හැටියට තමයි අපි හැම වෙලාවෙම දකින්නේ. අඩුතරමේ අපිට පාලනය කරගන්න අපිට හොයාගන්න පුළුවන් නම් පාලනය කරගන්න මොකද්ද කියලා අපිට දැනගත්තොත් අපේ සතුට අපිට ගොඩක් වෙලාවට තීරණය වෙන්නේ මෙන්න මේ බාහිර බලපෑම්, බාහිර බාධක සමග අපි කටයුතු කරන විදිය. නැත්තම් ඒ කටයුතු කරන විදිය අපි පාලනය කරගත්තොත් අපිට පුළුවන් අපේ සතුට බොහෝ වෙලාවට පවත් ගන්න. නැත්තම් අපි සතුට වෙන්නේ කොහොමද කියලා තීරණය කරගන්න අපිට පුළුවන්. එහෙම නැත්තම් අනිත් අය තමයි සතුට තීරණය කරන්නේ. අපි උසට තබන්නේ අනිත් අය කරන දේවල් අනුව. අනිත් අය හොඳ දෙයක් කරොත් අපිට සතුට වෙයි, අනිත් අය බාධාවක් වුණොත් අපිට අපේ සතුට නැති වෙයි. ඒක ඔය විදිහට ගත්තම ස්වයං දැනුවත්භාවයට ගොඩක් පැතිවලින් අපිට මේක දිහා බලන්න පුළුවන්. එදිනදා ජීවිතයේ ස්වයං අවබෝධය කිරීමේ ක්‍රම උදාහරණ අපිට ගොඩක් ගන්න පුළුවන්. නමුත් අපි අදසේ විශාල වශයෙන් අලුතෙන් අපි හිතන පැත්තක් අපි අද කතා කරන්න යන. ඉතින් අපිට අපේ ජීවිතවල 100%ක්ම මොනවා අවබෝධයක්වත් අපිට 100%ක්ම අපේ ජීවිතයේ දේවල් අපිව පාලනය කරගන්න අමාරු. ඒක අපි තේරුම් ගන්න. අපිව තලාපෙලා දානවා, අපිව පහතර දානවා, අපිව ගණන් ගන්නෑ, අපි කියන දේවල් අහන්නේ නැහැ. තන් අපිට එක එක විදිහේ ප්‍රශ්න දානවා, අපිව කොන් කරලා කතා කරන, අපිව අපි කරන දේවල් අගේ කරන්නේ. ඉතින් මේ වගේ දේවල් කරලා අපි කොහොමද ඒවලට ප්‍රතිචාර දක්වන්නේ කියන අපිට පුළුවන් පා කරගන්න. ඉංගි කීපයක් දෙන්න පුළුවන් මේ සවත්වන් දැනුවත් බා පිළිබඳ දැනගන්න, අනාවරණය කරන්න. අපේ සතුට සැලකිය යුතු කොටසක් අපේ පුද්ගලික දැක්මේ ප්‍රතිඵලයක්. අපි දකින විදිහ පුද්ගලිකව අපිව දකින විදිහ වැදගත් වෙනවා. අපේ හැඟීම්, අපේ මානසික පීඩාව, මානසික තත්ත්වය පිළිබඳ දැනුවත් සිටීම අපේ සතුට කියන එක තියෙන වැදගත්ම අත්‍යවශ්‍යම දෙයක් පියවරක්. මොකද්ද? අපේ පුද්ගලික දැක්ම. අපි පුද්ගලිකව අපි
අපේ ජීවිතයේ අනිත්‍යව දකින විදිය. එතකොට දැන් අපි බැලුවොත් අභ්‍යන්තර සතුට කියන එක අපිට ගොරින් ලබා ගන්න පුළුවන් ක්‍රම තියෙනවා. ඒ කියන්නේ අභ්‍යන්තර සතුට කියනක පවත්ව ගන්න පුළුවන් වෙන්නේ අපේ තියෙන අපි ගැන තියෙන පුද්ගලිකව අපේ තියෙන ස්වභාවය, අපේ දැක්ම, අපේ අනිත් අය දිහා බලන විදිහ, අපේ අභ්‍යන්තර తත්වය ඒකට වැදගත් වෙනවා. එතකොට අපේ අපි දේවල් තෝරගන්න විදිහ, අපේ මනාපය, ඊටඟට අපේ බුද්ධිමේ දැන ගැනීම, ඒ කියන්නේ අපේ මනසෙන් අපිට මනස අපිට පාවිච්චි කරන්න පුළුවන් අපිට දැනගන්න දේවල්, මේ වගේ අපේ අභ්‍යන්තර తත්වයන් ගොඩක් වැදගත් වෙනවා මේ දැනුවත්භාවය සඳහා. එතකොට දැනුවත්භාවය කියන්නේ මොකද්ද? ස්වයං අවබෝධය නැත්නම් ආත්ම අවබෝධය කියන්නේ ජීවිතේ අපිට පාලනය කරගන්න හැකි දෙයක් කියලා දැනගන්නේ. ජීවිතේ අපිට පාලනය කළ හැකි එක් දෙයක් දැනගන්නේ. හැකි දෙයක් දැනගන්නේ. මොකද්ද මේ එක් දේ? ඒක තමයි අපේම ලෝකයේ පිළිබඳ අපේ අවබෝධය. මගේම ලෝකයේ පිළිබඳ අවබෝධය. එතකොට මගේ අභ්‍යන්තර මනාපයන් කැමැති දේවල් මොනවාද කියලා මම හරියට දන්නවනම් මට පුළුවන් මං මොන දෙන්න අනපේක්ෂිත තත්ත්ව අදිස්සියේ මට සිද්ධ වෙන දේවල් කාගෙන් හරි මට ඇති වෙන ක්ෂණිකව ඇති වෙන මොන හරි ප්‍රශ්න සමග කටයුතු කිරීමට පහසු වෙනවා. මගේ ලෝකය ගැන අවබෝධ කරගන්න යද්දී වැදගත්ම දේ තමයි මෙතනදී මෙන්න මේ අපේ සිහිය නැතිවීම යම් යම් සිදුවීම් වලට අපි ප්‍රතිචාර දක්වන විදිය අපි දන්නවනම්, එතකොට අපි මේ වගේ මට මෙහෙම කිව්වොත් මම මෙහෙම කියයි, මට මේ වගේ නොසලකුවොත් මම ඒක, එතකොට මම මේ විදියට සලකයි අනිත් කෙනාට කියලා මම දන්නවනම්, ඒ මගේ ප්‍රතික්‍රියාව මම දන්නවනම් මට පුළුවන් ඒ දේවල් වලට මම කොයි විදියටද ප්‍රතිචාර නැත්තම් ඒවා ඉවසනවද, ඒවා කළ ගනුදුනු කරනවද, කොයි විදියටද මම ප්‍රතිචාර දක්වන්න ඕනේ කියන එක මට නම් වැඩි දියුණු කරන්න මට තුන් පුළුවන් අලුතෙන් හිතලා මම මෙතනදිම කියන්නේ නැහැ. මම මේ පුද්ගලයාට බොහොම අරුසරුව කතා කරනවා. මම මේ පුද්ගලයා කියන දෙයට මම කෑ ගහගෙන යන්නේ නැහැ. මම කලබල වුණත් මම බලනවා මොකද්ද මට කරන්න, මම වෙනත් දේවල් කරන්න මම උත්සාහ ගන්න කියලා. අන්න ඒ වගේ මට මව ප්‍රතික්‍රියා කරන්නේ නැති තත්ත්වයක මේ හදා ගන්න. මේ මන් තුල මාව සිහිය නැති වෙන මාව අසහනයට පත් කරන ආකාරය ගැන මම දැනගත්තා. එතකොට අපැතකදී අපි මේ කාලය තුල අපි එක එක්කෙනාත් එක්කලා කරපු වැඩසටහන් මේ වගේ දේවල් වලදී ඇත්තටම අපිට මොන ගැහිච්ච අවස්ථා කීපයක් තියෙනවා. කියන්නේ එක්තරම ඒක අපේ මානසික තත්ත්වය වැඩි දියුණු කරගන්න විදිහ අපිට හොඳට පේනවා. සවන් අවබෝධයේ අපිට ඒ අවස්ථාවවලදී අපි ක්‍රියා කරපු විදිහ නැත්නම් අපි ක්‍රියා කරපු විදිහ තේරුම් ගත්තම අපිට පේනවා අපි කොච්චර අපේ මානසික තත්ත්වය වැඩි දියුණු වෙලා තියෙනවද කියලා. එතකොට මගේ සතුට පාලනය කළ හැකි කියලා මම විශ්වාස කරනවා නම් අන්න ඒක ඉතාම වැදගත්. මගේ ස්වං අවබෝධය නැත්තම් මානසික තත්ත්වය හොඳයි කියලා කියන්නේ. කියන්නේ මගේ සතුට මගේ පාලනයෙන් තොරව කියලා හිතුවොත් මට ඇත්තටම මට සතුට වෙන්න පුළුවන් කම නැහැ. මට පාලනය කරන්න බැරි. එහෙම නැත්තම් මගේ සතුට අනිත් අය විසින් කරන්න කියලා හිතුවොත් එතකොටත් මට සතුට ඇති වෙන්නේ නැහැ. අනිත් අය නිසා මම සතුට වෙන්නේ කියලා ගත්තා. අපිට ස්වං දැනුවත් වීමෙන් සිටීමෙන් කියන්නේ ආත්ම අවබෝධයෙන් තිතීමේදී සමහර අවස්ථාවලදී අපේ මානසික තත්ත්වය අපිටම පුළුවන් වෙනවා හොඳ කන්ට්‍රෝල් එකේ, හොඳ පාලනයක, හොඳ දැනුවත් සිහියක, අපි කියන්නේ ඒකට සතිය කියලා කියන්නේ, සිහියේ පවත්වගෙන යන්නේ. ලෝකයේ පිළිබඳ අපගේ ඒ අපේ තියෙන දැනීම අපේ ඉන්ද්‍රියයන්ගෙන් අපේ ඇස් වලින් අපේ අපිට ඇහෙන දේවල් වලින්, අපිට දෙන දේවල් වලින්, අපිට පේන දේවල් වලින්, ඊළඟට අපිට කතා කරන දේවල් වලින්, අපි කතා කරන දේවල් වලින්, අන්න ඒ වගේ අපිට එන්නේ ඒ දේවල් පාලනය කිරීමේ හැකියාවක් අපිට තියෙනවා නම් අපිට සතුට අත්විඳින්න තියෙන ඉඩකඩ වැඩි. يعني අපේ ඉන්ද්‍රියයන්ගෙන් නැති වෙන පාලනය කරන්න පුළුවන් නම්, අපේ හැඟීම් පාලනය කරන්න පුළුවන් නම් අන්න ඒක අපිට පුළුවන් වෙනවා අපේ සතුට වැඩිපුර විඳින්න. ස්වයං දැනුවත්භාවය ඇත්තටම මෙච්චර වැදගත් වෙන්නේ ඇයි?
කියන ප්‍රශ්නේ අපි අහමු. සන්දනුවත් භාවය නැත්නම් ආත්ම අවබෝධය කියන එක වැදගත් වෙන ලොකුම හේතුව තමයි අපිට වඩාම හොඳ වීමට ස්වං අවබෝධයේ ඉඩ හදලා දෙනවා. හරි. අපගේ මානස අපේ මානසික තත්ත්වය පාලනය කරගැනීමටත් ඒ වගේම ඍණ බාහිරින් එන ඍණ දේවල් ගැන තකන් නැතුව ධනාත්මක දේවල් බවට ඒවා පත් කරගන්න පුළුවන් වෙන්නේ අපේ මේ සවන් දැනුවත් භාවයේ නැත්නම් ආත්ම අවබෝධයේ තුල. අපි උදාහරණයක් ගත්තොත් සවන් අවබෝධයක් නැති කෙනෙකුට බාධක වලට මුහුණ දෙමිට වුණාම සමහර විට එයා එකම දේ නැවත කරනවා. මොකද මේක මොකද්ද, ඇයි මට එහෙම වෙන්නේ කියලා තේරෙන්නේ. මොකක් හරි දෙයක් වැරදුනාම නැත්නම් මොකක් හරි දෙයක් පීඩාවට පත් වුනාම ඒකම ආයෙ කරනවා. පීඩාවට පත් වෙනා කියලා දැනව ඒක ආයෙ කරනවා. ඒ කියන්නේ තමන් ගැන අවබෝධයක් ඇති කෙනෙක් නම් තමන්ගේ එහෙම කරන්නේ නැති වෙන්න පුළුවන්. සවන් අවබෝධදී අපි සවන් අවබෝධයක් ඇතිනේ සාමාන්‍ය බාධක සමග කටයුතු කිරීමේදී අපි බලන්නේ ගැටළු වලදී ඒවලට මොහොන දෙනවා. නමුත් ඒ ගැටළු වලට මොහොන දෙද්දී සවන් අවබෝධයේ තියෙන කෙනෙක් කටයුතු කරන්නේ හොඳ සූනාමකින්. අපි නිකන් කිව්වොත් හොඳට ඒකට දෘෂ්ටි වෙලා ඉන්නේ. සමහරලාට කතා කරන්න කැමති නැති වෙන්න පුළුවන්. සවන් අවබෝධයේ නැති කෙනෙක් ප්‍රශ්නෙකදී කතා කරන්න කැමති නැහැ. කතා කරලා වැඩක් නැහැ. හුදකලා වෙන්න තමයි කැමති. එහෙම නැත්නම් මේ අනිත් තව කෝපයට පතන කියලා මේ හිතන්නේ. අනිත් අය කෝපයට පතනයි කියලා හිතන්නේ. එතකොට සං දැනුවත් පුද්ගලෙක් නම් ඊට වඩා වෙනස්. එයා බලන්නේ කරුණ පරික්ෂා කරනවා. සමහර වෙලාවට සවන් දෙන්න උත්සාහ කරනවා. හරි. එතකොට සවන් නොදෙනවයි කියලා දැනුවත් බවක් තියෙනවා අනිත් අය. ඉතින් සමහරලාට ලැබෙන තත්ත මොනා වුණත් පිළිගන්න යාලා ඇස් වෙලා ඉන්නවා. ඉතින් මෙන්න මේ විදිහට හිතපුවම ලැබත්ත පිළිගැනීම වඩා හොඳයි කියන එක වැඩි දියුණු කරලා තියෙනවා. ඉතින් අර මේක කතා කරලා තියෙනවා අර යථාර්ථය පිළිගැනීම කියලා අපි කතා කරේ. එතකොට අන්න එතනත් අපි මේක කතා කරා. ඉතින් ස්වං අවබෝධයේදීත් අපිට වැදගත් වෙන්නේ අපි මේ පවතින తත්වය මොකද්ද කියලා පිළිගන්න එක. පිළිගන්න සාගතය. වෙන දෙයකට කියනනම් ස්වයං දැනුවත් කෙනෙක් තුයි ස්වයං දැනුවත් භාවයක් නැති කෙනෙකු අතරේ වෙනස තමයි යටින් තියෙන ගැටලුව හඳුනා ගැනීමට තියෙන හැකියාව. ඒ වගේම නරක පුද්දක් හඳුනා ගැනීම. නරක පුරුද්දක් හඳුනා ගැනීම එයට කළ හැකි බලම මොකද්ද කියලා අපිට තේරුම් ගන්න පුළුවන්. අනිත් එක තමයි තුන්වෙනි එක තමයි සවන් අවබෝධ ඇති කරගැනීමේ අපේ චිත්ත වේග නැත්නම් අපේ තියෙන හැඟීම් ඒ දේවල් ඉගෙන ගන්න පුළුවන්. අපිට ඇති වෙන තරහව ගැන අපිට අවබෝධයක් එනවා. දැන් මට මේ දේවල් වෙන්නේ මෙන්න මේ හින්දායි කියලා මට තේරුම් ගන්න පුළුවන්. යන්නේ එතකොට මං හිතන මම මොකටද මේ තරහ වෙන්නේ, මම මොකටද මේ කෝප ගන්න, මම මේ වෛරයෙන් ඉන්නේ කියන අන්න ඒ වගේ හැඟීම් එක්කලා, ඒ කියන්නේ අපි කියන්නේ ඍණාත්මක නැත්තම් අපිව පහතර ගන්න හැඟීම් එක්කලා හොඳින් කටයුතු කරන්න පුළුවන් වෙනවා. තරහ යන එක, කෝප වෙන එක, වෛර වෙන ඒක එන මේවල්. නමුත් ඒවා ඇයි එන්නේ, මොකද්ද මම මේකත් එක කරන්නේ කියලා හොඳින් ගැන කටයුතු කරන්න පුළුවන්කම තියෙනවා. එතකොට දැන් අපි මෙන්න කාරණා තුන අපි ටිකක් උදාහරණ වලින් ගත්තොත් කොහොම අමාරු දුෂ්කර ප්‍රදාකලා කොහොමද පිනා වෙලා සතුටින් ඉන්න පුළුවන්ද කියන එක. කනටුවක් එපා වීමක් ඇති වෙනවා. එහෙම වෙන්නේ දවසට අහිතකර ලෙස මේ ගමනේ බලපානවා. ඉතින් ඒකේ ප්‍රතිඵලයක් හැටියට අපිට හරියට වෙලාවට යා ගන්න බෑ. නැත්තම් ගමන යද්දි මග රස්ත්‍යා දිව යනවා. අන්න ඒ වගේ දේවල් එක්කලා අපිට දැනෙනවා මේ ලොකු බාධාවක්. එතකොට ලොකු ට්‍රැෆික් එකක්. එතකොට මේකෙන්ද අපිට හරි කේන්තියකින් අපි ඉන්නේ. කේන්ති යනවා අපිට. අපි හරි තරහකින් ඉන්නේ. ඒතර තරහක් ඇති කරන.
ඉතින් දැන් මෙන්න මේ தત્වේ කොහොමද අපි මෙන්න උදාහරණ අපි හිතුවොත් අපේ ජීවිතේ මේ මේ ට්‍රැෆික් කියන එක කොහොමද බලපාන්නේ දැන් අපි බැලුවොත් අපි යන ආකාරي තැනක මේ අපි ට්‍රැෆික් එක අපි බැලුවොත් අපිට වෙන දේ මොකද්ද අපි ඉර වෙලා ඉන්න තැන පිරෙවලා ඉද්දි අපිට දැනෙනවා ලොකු පීඩාවක් නේ ලොකු පීඩාවක් දැනෙනවා මේ අපි කොහොම ඉන්නද මේ මේ කොච්චර වෙලාවක් මම මේ කියන්නේ මට දැන් මේ හදිස්සි යන්න ඕන මේ කරදරේ කීකී අපි ඒක බොහොම ලත වෙනවනේ එතකොට අපිට තියෙනවා තව අපිට තියෙන දේ තමයි අපි හිතන්නේ මේ මේක මේක අපේ තියෙන සාමාන්‍ය තත්ත්වයක් මේක බඩේ දෙයක් මට වෙන්න පුළුවන් මම ඒක තේරුම් ගත්ත ගමන් මම එහෙම හිතන්න පුරුදුච්ච ගමන් මට එකතු වෙනවා මගේ සුව අවබෝධයේ යම් යම් කරුණු මට යම් දැනීමක් එහෙම නැත්නම් යම් සහනයක් මට එනවා මගේ අවබෝධය තුළ ට්‍රැෆික් එකේ අපි ඉන්නේ එකට අපි කවුරුත් කැමති නැහැ නමුත් අපිට ට්‍රැෆික් එක අපිට දිහා බලලා අපිට නිකන් ලොකුවට hina වෙලා සතුට වෙන්න පුළුවන්කමකුත් නැහැ. අනිත් එක අපිට හිතන්න දේවල් නැතුව අපිට කරගන්න දෙයක් නැතුව ඔහේ අපි එතන එක එක්කෙනාට බැන බැන සමහරලාට ඉන්න පුළුවන් නේ. නමුත් අපිට පුළුවන්ද අපිට කෙලින්ම මේකට බලපෑමක් කරන්න බැරුව ගියත් අපිට ඇතුලෙන් අපිට අභ්‍යන්තරයෙන් අපිට මේක ගැන යම් කිසි සාහනයකින් කටයුතු කරන්න පුළුවන්ද කියලා අපිට හෙව්වයි. අන්න ඒ වගේ. මම හොඳටම ඒ ගැන අවබෝධයක් තිබුණොත් මේ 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 ට්‍රැෆික් එකේ ඉරවිලා ඉන්න එක ගැන අපිට පේන්න ගන්නවා තව මිනිස්සු ඉන්න ඕන තරම් මේ ට්‍රැෆික් එකේ කලබලයක් නැතුව හිමින් සීරුවේ තමන්ගේ කතා බහක ඉඳලා ඉන්න අය ඉන්නවා. එතකොට දැන් අපිට මෙතනදී වෙනස් වෙන්න හොඳ අවස්ථාවක් තමයි ට්‍රැෆික් එක කියන්නේ. අපිට මේක ට්‍රැෆික් එකක් කියන්නේ නැත්නම් තදබදයක් ඉන්නවා කියන්නේ විනෝදයක් නෙමෙයිනේ. නමුත් අපිට යම් කිසි විදියකින් හිතට සතුට වෙන දේවක් අපි මේ වෙලාවේ අපිට ඇති කරගත්තොත් අපිට අවස්ථාවක් තියෙනවා ප්‍රතික්‍රියා දක්වන එකෙන් නැත්නම් අපි කෝධ වෙලා තරහ වෙලා එපා වෙලා ඉන්නන්නේ ඍණාත්මක හැඟීම් වලින්ට වඩා අපේ ජීවිතේ අපිට ඒකත් එක්කලා ගනුදෙනු කරන්න හොඳ ඇත්තකට යොමු වෙනවා. එතකොට අපිට පුළුවන්කම තිබෙනවා මේ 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 ස්ට්‍රයික් ඔක්කෝ මේ මේ ට්‍රැක් ඔක්කෝ මැද්ද අපිට අලුත් අවස්ථාවක් අපිට ආවෙලා ඉන්න පුළුවන් තත්පු දර ගන්න පුළුවන් දැන්. ඉතින් අනිත් එක මේ ට්‍රැෆික් කියන එක අපේ ජීවිතේ බොහෝ තැන්වල අපි තරහා යන බොඩෝ තැන්වල තියෙනවා. අපි උදේ ඉඳලා හවස වෙලා ඉඳලා අපිට එක්කෝ පවුලේ ආයත් එක ට්‍රැෆික්. එහෙම නැත්නම් අපේ රටේ තත්ත්වෙත් එක්ක අපි ට්‍රැෆික් දාගෙන එහෙම නැත්නම් අපේ පරිසරයත් එක්කලා අපි ට්‍රැෆික් එහෙම නැත්නම් අපිට හදන සත්තු එක්කලා අපි ට්‍රැෆික් නැත්නම් ගෙවල් වල වාකීම් එක්කලා අපි ට්‍රැෆික් එමගේ විවිධ ආකාරයෙන් මේ ට්‍රැෆික් එක නැත්නම් මේ මාර්ග තදබදය කියන එක අපිට ඇති වෙනවා. ඒක අපි අවබෝධයක් ඇතු ඉන්න ඕන කියන්නේ අන්න ඒකයි. එතකොට අපි ගැන අපිට එහෙම අවබෝධයක් තියෙනවා නම් අපිට සිද්ධ වෙන දේ යන මම ඒ ගත කරන කාලය මට එපා වෙලා තියෙනවා මට තන මාරු කරන්න හිතෙනවා මම මිල්ලා හොඳයි වෙන තැනකදී දියන අන්න එහෙම ගියේ අපි මේ අපේ ට්‍රැෆික් එක අපි වෙන වෙන පැතිවලට හරවනවා අපි තත්ත්ව වෙනස් කරනවා අපි ඉන්න තැන වෙනස් කරනවා ඔය වගේ දේවල් කරලා අපි සමාජලට අත්දැක බලලත් ඇති මේ ට්‍රැෆික් එකෙන් බේරෙන්න. ඉතින් ඒක අපි අවබෝධ කරගන්න ඕන අපි ඉන්නේ ට්‍රැෆික් එකේ අපිට ඕන වෙලාවක ට්‍රැෆික් එන්නේ. එතකොට ඒ වගේ වෙලාවක අපි රියැක්ට් කරන්නේ නැතුව ප්‍රතිචාර දක්වන්න විතරක් අපි පුරුදුනොත් ප්‍රතික්‍රියා කරන්නේ නැතුව අපිට පුළුවන් ඊළඟ අවස්ථාව වලට යන්න. ඊළඟ කාරණේ තමයි අපේ නරක පුරුදු ගැන අවබෝධය කරගෙන ඒවයි බලපෑම අපි තේරුම් ගන්න එක. දෙවෙනි එක. ගොඩක් දෙනෙක්ට තියෙන දේ තමයි පුද්ගලයෝ තමන්ගේ මුළු දවසම ගත කරන්නේ මොන හරි තමන්ට තමන්ගේ ජීවිතේට හොඳයි කියලා හිතුණා යම්කිසි විදියකින් ජීවිතේ කාලය නිකන් නාස්ති වෙන දේවල් වල අපි ඇදිලා ඉන්නවා වෙන්න පුළුවන්. එතකොට සමහරවිට අපේ ඒ කාලය අපි එහෙම ගත කරලා පුරුදු වෙනද අපිට සමහරවිට ඔෆිස් එකේ ගිහිල්ලා වැඩ කරන්න ගියාමත් අපිට මතක් වෙන්නේ මේ මම කොච්චර
සැහැල්ලුවෙන් හිටියද, ගෙදරට වෙලා නැත්නම් යාළුවොත් එක්කලා කොහොම හිටියද, අන්න ඒ වගේ අපි ඒක ගන්න පුළුවන් බොහොම සැහැල්ලු විදිහට. ඉතින් අපි සල්ලාට අපි ඉරිදා දවසක් ගත්තොත් අපි ඔන්න දිගටම ඉරිදා යන සියලුම වැඩසටහන් බාඩි වෙලා බලන් ඉඳ හිටන්න පුළුවන්. එතකොට සමහරලාට අපි හිතනවා මේ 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 අපි අපිට මේ අවස්ථාව දීලා තියෙන්නේ මෙන්න මේ වගේ ෆිල්ම් බලලා මේ විනෝදෙන් ඉන්න කියලා අපිට හිතෙන. එතකොට නම් අපිට ට්‍රැෆික් එක නෑ වගේ කියලා දැනෙනවා ඔන්න. සමහරලාට අපි මේ අපේ ප්‍රශ්න වලින් පැනන්නත් අපි මේ එක එක දේවල් වලට ඇවිල්ලා ඉන්නවා. අපි ටීවී එකට බැහැවෙලා ඉන්න, වැඩවලට ඇබ්බැලා ඉන්න, එහෙම නැත්තම් වෙනම හරි පත්වෙන දෙයකට ඇබ්බැහි වෙලා ඉන්න, මේ වගේ අපි එක විදිහට අපි මේ තියෙන තත්ත්වයෙන් පැනලා යන්න අපි හරි දක්ෂයි. අපිට හරි කැමැත්තක් තියෙනවා. දැන් අපි ඊළඟට ගත්තොත් මේ වගේ අපි මිනිස්සුන්ව අපිට පුළුවන් නම් මෙන්න මේ මේ පැනලා යන තත්ත්වෙන් මේ යථාර්ථයෙන් යථාර්ථය පිළිගන්නේ නැතුව ඒකෙන් පැනලා යන තත්ත්වෙන්. ඒතර මෙන්න මේ දේවල් එක්කලා අපිට පුළුවන් ද ඕ පිරිස්වලට ඇත්ත තත්ත්වේ වටහලා දෙන්න. නැත්තම් ඒගොල්ල මේ පැනලා යන එක වැඩක් නෙමෙයි. මේක ඉඳලා මේක වෙනස් කරගන්න පුළුවන්කම ඒගොල්ලත් එක්කලා බෙදා හදා ගන්න එක. ඉතින් ඒ නිසා ගොඩක් වැදගත් වෙනවා අපේ මේ මේ තියෙන தත්ත්වය තේරුම් ගන්න එක. දෙතර තියෙන தත්ත්වය තේරුම් ගන්න එක. අපි අපේ පත්තර තියෙන தත්ත්වය තේරුම් ගන්න එක වැදගත්. මේ ප්‍රධාන දෙයක් තමයි මේ TV එක හරි මොන හරි ඒ වගේ දේවල් බලන්න යොමු වෙන එකෙන් අපි ගොඩක් අපේ දියුණු වෙලා තියෙන්නේ අපේ කොයි පැත්තද කියලා අපිට හෙව්වේ. එතකොට අපේ ආගමික වැත්තෙන් ඒ වගේ දේවල් වලින් අපි දිනුන වෙලා තියෙන්න පුළුවන්. එතකොට ඒක අපිට හදාගත්තා කියන්නේ අපි දන්න දෙයක් නේ. අන්න ඒක වැදගත්.